හෙලෝ කොහොමද ඔයාලට? ඔයාලව මං මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා ආදරය කරන කෙනා ඔයාත් එක්ක තරහ වෙලා නම් හරි බ්‍රේක් අප් වෙලා නම් හරි ඉන්නේ ඔයා කොහොමද එයාව ආයෙමත් යාළු කරගන්නේ කියලා. ඉතින් මේක ඇත්තටම සාර්ථක ක්‍රමයක්. මේක කරලා මටත් සාර්ථක වුණා. ඒ නිසා මං හිතුවා මේක ඔයාලටත් කියලා දෙන්න ඕනි කියලා. ඉතින් ඔයා ආදරය කරන කෙනාගෙන් ටෙක්ස්ට් මැසේජ් එකක් හරි කෝල් එකක් හරි ගන්න මෙන්න මේ ක්‍රමය තමයි පාවිච්චි කරන්න පුළුවන් හොඳම ක්‍රමය. මේකට යන්නේ විනාඩි 5ක් වගේ ඉතා පුංචි කාලයක්. ඉතින් පළවෙනි විනාඩියේදී ඔයා කරන්න ඕනේ හොඳට ඇස් වහලා හොඳ හුස්මක් ගන්න. ඉතින් ඊට පස්සේ විනාඩි දෙක තුලදී ඔයාට තියෙන්නේ විෂුවලයිස් කරන්න. ඉතින් දැන් ඔයා විෂුවලයිස් කරන්න පටන් ගන්න. ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකට එයාගේ නමත් එක්කම කෝල් එකක් එනවා. ඔව් ඔයා දැන් මේ කෝල් එක ආන්සර් කරන්න සූදානම්. එයා ඔයාට ගොඩක් ආදරේ කරනවා. ඔව් එයා ඇත්තටම ඔයාට ගොඩක් ආදරෙයි. එයා ඇත්තටම ඔයාට ආදරෙයි. එයා ඔයා ගැන හිතනවා. එයා ඔයාව ආරක්ෂා කරනවා. එයාට ඔයාව ගොඩාක් මතක් වෙනවා. ඔයා එයාගේ ආදරය ආකර්ෂණය කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයාට විෂුවලයිස් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ විනාඩියේදී ඔයාලට කරන්න තියෙන්නේ මේක ඇත්තටම සිදු වුණා කියලා විශ්වාසයෙන් ඉන්න. ඊට පස්සේ ඔයාලා විශ්ව මාතාවට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඉතින් ඔයාට මේක දවසේ ඕනම වෙලාවක කරන්න පුළුවන්. එහෙම කාලයක් නෑ මේක කරන්න කියලා. ඔයාට පුළුවන් ඕනම වෙලාවක ඕනම දවසක මේක කරන්න පුළුවන්. හැබැයි මේක කරාට පස්සේ මේක ගැනම හිත හිත ඉන්නේ නැතුව මේක කවදද වෙන්නේ මේක කොහොමද වෙන්නේ කියලා එහෙම හිතන්නේ නැතුව ඉන්න ඕනේ. මොකද ඒක විශ්වය විසින් සිදු කරන කාර්යයක්. ඉතින් ඇත්තටම මේ ක්‍රමය හොඳ සාර්ථක ප්‍රතිඵල තියෙන ක්‍රමයක්. ඔයාලා මේක කරාට පස්සේ ඉතාම විශ්වාසයෙන් ඉන්න. ඒ වගේම මගේ වීඩියෝ එක බැලුවට ඔයාලට ස්තුතියි.